ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. මම මේ වීදුරට දාන්නේ කෘතිම කෝඩියල් එකක් නන් නෙවෙයි. අපේ රටේ බොහොම බහුල අපි කවුරුත් කන්න ආස කරන වරක වලින් හදාගත්ත රසවත් බීම් එකක්. ඉතින් විනාඩි කිහිපයක් ඇතුළත ගෙදර තියෙන රවි පාවිච්චි කරලා ඉක්මනින් මේක හදාගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මම ඇට ඉවත් කරගත්ත වරක මදුරු ටික මේ වගේ පුංචිට කපා ගත්තා. මම මෙතන වරක මදුරු 10ක් විතර ගත්තා. Tamanට අවශ්‍ය ප්‍රමාණයට අනුව ඒක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මම මේ ටික බ්ලෙන්ඩර් කප් එකට දාලා සීනි ටිකකුත් එකතු කරනවා. වරකවල පැණි රස අනුව තමයි අපි සීනි දා ගන්න ඕනේ. ඊළඟට ලුණු ටිකක් වගේම දෙහිය මුළු ටිකකුත් මේකට මම එකතු කරනවා. ඊළඟට මම මේ එකතු කරන්නේ සීතල කරගත්ත වතුර, කූල් වතුර අවශ්‍ය ප්‍රමාණයට දාලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා බොහොම ස්මූත් වෙනකන්. මේ තියෙන අපේ මිශ්‍රණය මෙතෙන්දි බලලා උப்பு වැඩි නම් අපිට තව වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් අපේ බීම් එක රෙඩි. දැන් මම මේක මේ විදිහට වීදුරු වලට දාගන්නවා. ඊළඟට මේක උඩින් මම ගම්මිරිස් චුට්ටක් ඉහා ගන්නවා. මේක එතකොට ඇත්තරම රසයි. ඉතින් ගෙදරට එන අමුත්තෙකුට වුණත් කෘතිම බීම් පිළිගන්නන්න නැතුව මේ විදිහේ වරක ජූස් එකක් හදලා පිළිගන්නන්න ඔයගලන්ට පුළුවන්. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.